සඳහන් කරනවා ශ්‍රී සුභ මංගලම් භවතු. බුද්ධං ප්‍රබුද්ධ වරරංසි විරාජමානං ධම්මං සුමංගල නීතං බුද්ධ වන්දනීයං සංඝං අනුත්තරං සුවිපුඤ්ඤ කෙත්තං නිච්ඡන්න මේ සිරසාය රතනත්තයං යං බඹසුර රඳ උතුල්වන් සිව්වරන් දෙවි කතරගම පතිනි බොක් සැල් සමන් දෙවි රවි සඳු කුජ බුධ ගුරු ශනි පතිඳු කිවි බඹ පුත් ගම්බාර දෙවි ඔබ රැක දේවි. සරද සව් සිරි විඳ තිර සරගු නැති ඔබ සැම සිහි කර සදිසි පෙර පස තිසරණ සරණ බෙරෙනින මෙසේ තෙරුවන් නැමද සියල්ලෝ පතල සුරත් ඈද ඔබ සැමට සෙත් පතා පෙර සිට පැවත එන හෙළ බොදු සිරිත් පරිදි සම්බුදු පාද පහසින් තෙවරක් පිවිතුරු සිරලක් දෙරණේ වයඹ පළාතේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ මහව පදිංචි එදිරිසිංහ මුදියන්සේලාගේ මිලින්ද එදිරිසිංහ මැතිණින්ගේ සහ ජයකොඩි ආරච්චිලලාගේ මාලනී ජයකොඩි මැතිණියගේ දයාබර පුත්රුවන වූ එදිරිසිංහ මුදියන්සේලාගේ ධනුෂ යෝමාල් එදිරිසිංහ කුල කුමරු වයඹ පළාතේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ පොල්කටුවාව වත්තමාව පදිංචි ඉමියාමි මුදියන්සේලාගේ ප්‍රසන්න සම්පත් බණ්ඩාර මැතිතුන්ගේ සහායම ගුණතිලක අතුකෝරළලාගේ චම්පිකා ජයවර්ධන මැතිණියගේ ආදරණීය දියණිය වූ ඉමිහාමි මුදියන්සේලාගේ ශලනී මහේශිකා බණ්ඩාර කුල කුමරිය සමග සුභ සරණ බන්ධනය දෙපස ඥාතීන් එක්ව ගිවිස ගත්තේන් ඒ සඳහා සුභ මූර්තියක් විචාරණ ලදී. විවාහ වර්ෂයෙන් 2025 වූ මාර්තු මස 12 වන දින සුදුසු යැයි තීරණය වී ඇති බැවින් මංගල පෝරු මස්ථාරූಢ කොට තැලිපිලි පළඳවා අත්පැන් දොවා සගල උරුළු දී චාරිත්‍ර ඉටු කර කැඳවාගෙන ඒම සඳහා අවශ්‍ය ඥාතීන් කැටුව ඔබගේ නිවසට සම්ප්‍රාප්ත වන බව ප්‍රකාශ කරමින් ගෞරව පෙරදැරිව පිළිගන්වනු ලබන සුභ මංගල නක්ෂත්‍ර පත්‍රයයි මේ සඳහන් කොට තිබෙනවා. අද දිනේ නියමිත චාරිත්‍ර පෙරවරු 2025 වූ 12 මාර්තු මස 12 වෙනි දින පෙරවරු 10:01ට උතුරු දිශාව බලා පෝරුවේ චාරිත්‍ර සිදු කිරීම සුබයි කියලා තියෙනවා. ඊගාවට මංගල පෝරුවෙන් බැස්වීම අද දින පෙරවරු 10:37ට උතුරු දිශාව බලා සුබයි කියලා තියෙනවා. යුවළ සවස උත්සව ශාලාව මෙහෙන් මේ නිවසෙන් පිටත් වීම පස්වරු 4:18ට උතුරු දිශාව බලා සුබයි කියලා තියෙනවා. ඊගාවට නිවසට පැමිණීම පෙර මනාල මහත්මයාගේ ඒ 14 වෙනි දින නක්ෂත්‍ර නැකත් පත්‍රය මනාලිය මහත්මියගේ දෙමව්පියන් දෙදෙනාට මේ මොහොතේ බාර දෙනවා. සුබ මංගල.